මේ තව ලේ එකාගෙන් උඹට බේරුමක් නෑ බොල. ඔය ඉදු. මොකද්ද මං ඊයේ රෑ දැකපු ඒ බියකරු හීනේ බොල? ඒක නම් මහා අදාහ ගන්න බැරි මීට කලින් දැකලවත් නැති අමුතුම හීනයක් නෑ. ධවල යකා. ධවල යකා ගැන නම් ඕනවට වඩා අහලා තිබුණට මගේ නේත්‍රා මනා පිටම නම් නොදැක්කමයි. ගුරුන් වහන්සේ බෑ දැකලා මේ ධවල යකාව කොටු කරගන්න විදියක් කල්පනා කරන්න ඕන. ඈ බොල, මේ අපේ ගමරාල ඇත්තා නේද මේ ඉසව්වට වඩින්නේ? මුන්ද මොකද මේ දහවල් මේ පළාතේ? ආ ගුරුන් වහන්සේ. ආ වරෙන් වරෙන් මෙහාට. හුඟ කාලෙකින් නෑ ගම ඇත්තා දැක්කේ. මොකෑ මොකෑ ඉතින් මේ තකහඬයක් මේ පැත්තේ? ආ ගුරුන් වහන්සේ බෑ දැකලා යන්නයි මං මේ තකානියක්ම ආවේ. ඒක නොවේ ගුරුන් වහන්සේ, මම ඊයේ මහා බියකරු හීනයක් දැක්ක නොවෑ. හීනයක්? මොකද්ද බොල දැක්ක හීනේ? ගුරුන් වහන්සේ, මට ඊයේ ධවල යකා හීනෙන් පෙවුණා. ඒක මාව අල්ලගන්න තැත් කරනවා. මට ඕනේ ගුරුන් වහන්සේ මේ ධවල යකා කොහොම හරි අල්ලගන්න. මොකක් කිව්වා බොල? ධවල යකා අල්ලගන්න? ඈ බොල, ඒක කොහේ කරන වැඩක්ද? අනේ මන්ද ගුරුන් වහන්සේ, ඒක අතහැරලා දාන්නකෝ. මං මේ ඊයේ රෑ දැකපු හීනේ හැටියක්. ඒක නම් හරිම අద్භූත කාරණාවක් තමයි. මීට ඉස්සර කාලෙකවත් ඔය වගේ හීනයක් මං දැකලා නෑ නෝෑ. මං අහලා තිබුණට මේ ධවල යකා ගැන ඇහේ කනේ වැටුණමයි මේ. කොහොම හරි කරලා මේ ධවල යකාව මට්ටු කරලා අල්ලගන්න බලන්න ඕනෑ ගුරුන් වහන්සේ. තියෙන මන්ත්‍ර ශාස්ත්‍ර වැඩ ටික දාලා යකා නම් අල්ලගන්න පුළුවන් බොල ගමරාලේ. හැබැයි බොල මේක ඉන්න තැනක්වත් දන්නේ නෑ නෝෑ අපි. ඈ? ඒ ගැන බය වෙන්න එපා ගුරුන් වහන්සේ. මම බැඳලා යක්කු දෙන්නෙක්ගෙන් මේ වෙනකොටත් වැඩ ගන්නවා. උන් දෙන්නගෙන් මොකක් හරි හොඩුවාවක් අපිට හොයාගන්න පුළුවන්. දැන් ඉතින් හිමීට මුන්ව රවට්ටලා අර ඇන්දුවා වගේ අඳලා මුන්ගේ හත්මුතු පරම්පරාවෙම හැංගිච්ච රහස් ටික අකුරක් නෑර මම අරගන්න පුළුවන්. කමලාල, කමලාල. ආ ඔය ඇවිදින් තියෙන්නේ. ආ වරෙන් වරෙන් මෙහාට. ඔය ඕක කාමරෙන් දාලා උන් ඔය ගේ පිටිපස්සට වර මෙහාට. එහෙමයි එහෙමයි කමලාල. ආ කෝ බොල තෝගේ අනිත් එකා? ආ ඒක තාම කොනක ගහේ කමලාල. ආ කමලත්තට කොනක මල්ල පරක්කු වෙයි කියලා මම තකහනියක්ම කොනක මල්ල උස්සාගෙන ආවා. කදිමයි කදිමයි බොල. මදයි මදයි ඉතින් ඔය මං වෙනුවෙන් ඔච්චර වැඩ කෙරුවා තොපි දෙන්නා. ඈ මට හිතුණා තොපි දෙන්නට පොඩි නිදහසක් දෙන්න. තොපිට ඉතින් ඔය රැස්වීම් මෙහෙම ඇති ඔය කැලාස්සේ නේ. ඈ ඒ හින්දා තොපිට වලටත් යන්න එපැයි. අපේ එකම ඇත්තෝ ඒක නම් වටිනවා බොල. ආ ඒක නොවෑ ඉතින් මම කිව්වේ උඹට. උඹලගේ ඉතින් ඔය කැලෑස්සේ යක්කු එක් ක්‍රොස් වෙලා සමිති සමාගම් මෙහෙම තියෙනව නෑ. මම ඉතින් ඔව් අහලා තියෙනවා. ඇත්තද ඉතින් බොල වුවා? අපේ ඔව් බොල කමලාල මම කැමැත්තකින් අවසරය ඉල්ලන්නමයි හිටියේ. හෙට අපිට එන්න වෙන එකක් නැති වෙයි කියලා. හෙට අපේ යක්ෂ සමිතිය මහා බලගතු යක්ෂයෝ එක් රොස් වෙන දිනේ කමලාල. ඒකට අපි ඔක්කොම සහභාගී වෙන්න ඕනෑ. අපේ බොල අපූරුයි නෑ. දැන් ඉතින් තොපේ ඔය රැස්වීමට මොන මොන යක්කුද බොල එන්නේ? ආ කියාපියා බලන්න අපිටත් ඕක දැනගන්න. හා කමලාල ඒවා එහෙම කියන්න බැරුවා. මේවා අපේ රහස් නෑ. තොපේ ඔය රහස් මම කාට කියන්නයි බොල? ආ ඔන්න ඔය කියාපියව්. මමත් ආසයි ඔව්වා දැනගන්න. හැබැයි කමලාල උඹ මේවා කොහෙවත් කොහෙන් කියනවා එහෙම නෙමෙයි. ඈ ඔන්න හෙට අපේ මහා බලගතු යක්ෂයෝ හෙට වඩිනවා. මහා බලගතු මහාම මහා බලගතු යක්ෂයෝ. ආ අපිව ආරක්ෂා කරන ධවල යකත් හෙට වඩිනවා. අපි ඉවිසිල්ලක් නැතුව ඉන්නේ කමලාල මහා ධවල යකා බලා ගන්න. ආ ඒකනේ තොපි ඒ හින්දා හොඳට එව්ව භුක්ති විඳිපියව්. ආ ඊට පස්සේ මට පස්සේ ගොරකා මලු අරන් වරෙව්. දැන් පලයව් යන්න. ආ හිතපු විදිහටම වැඩේ වුණා. ආ අයියන්ඩි වරෙන් වරෙන් මෙහාට. කොහේ යන්නයි මේ ලක ලෑස්ති වෙන්නේ උඹ? ආ අයියන්ඩි මං මේ ගුරුන් වහන්සේලා ගෙදර ගිහින් එන්න කියලා. මහ උන්දා ගෙදර නෑ. පොඩ්ඩක් මේ ගේ අස්සට වෙලා ඉඳපන් මං එනකන්. අහා ඉක්මනට ගොහින් වරේ එහෙනම්. මං මේ හාන්සියක් දාගෙන ඉන්නම්. අප්පේ බොල හොඳටම සුළං වුණා නෙවෙ. අද නම් ගමරාලගෙන් හොඳට බැනුම් අහන්න වෙයි මට. ගමරාලේ ගමරාලේ කොහෙද බොල මේකා ගොහින් ඇත්තේ? ගමරාලේ ගමරාලේ පේන විදියට කවුරුත් නෑ වගේ. ගෙට කොහෙන්ම බලන්න ඕන. මේ මොකාද බොල? ගමරාලේ මේක මල පෙරේතෙක් ඇහුවා වගේ නේද? උන්නේ උන්නේ කවුද? ගැහුවේ මේ යකෙක් නෙවෙයි බොල. අනේ මාව බේරා ගැනියෝ. ආ ඔන්න ගුරුන් වහන්සේ මම යකාගෙන් ඔක්කොම ටික අහගත්තා. හෙට මහා රෑ තමා දවල යකාලා සමග තවත් යක්කු පිරිසක් මහා කැලේට වඩිනවා කියන්නේ. ආ ඒක හොඳයි හොඳයි ගමරාලේ. හෙට ගොහිල්ලා අපි දෙන්න ඔය දවල යකා අපිම කොරගන්න බැරි ඇයි? ආ. බලපන් ගමරාලැත්තෝ මේ මන්තර බලේ හැටි. ඈ අපි මේ කරන්න හදන්නේ ලේසි පාසු වැඩක් නන් නෙවෙයි. ඔය දවල යකාව අදිසි කරලා තොවිල් පලේ මැදටම ඇදලා අරන් මට්ටු කරලා දාන්න එපා. එහෙමයි එහෙමයි ගුරුන් වහන්සේ. ආ හරි ගමරාලැත්තෝ දැන් ඉතින් බය නොවී හිටපන්. ආ මම මේ මතුරලා ජප කරලා අපේ ඇඟපතේ ආරක්ෂාවට ඕනෑ කරන අත්කම් ටික ලෑස්ති කරගන්නකම්. ඔය මතුරපු නූල් පොටයි තෙල් බින්දුවයි ඇඟේ තියෙන තාක්කල් හතර දිග්භාගෙක ඉන්න කිසිම යකෙකුට අපිව අල්ලන්න තියා කිට්ටු වෙන්නවත් බෑ. ඊට පස්සේ බලපන්කෝ මම මේ මන්තරේ බලෙන් අර දවල යකාව දපනේ දාලා ඇඟේ කනේ වැටෙන මානෙට මැඩලා අරන් කොටු කරගන්න හැටි. එතකොට අපිට පුළුවන් ඌව ලේසියෙන්ම අල්ලගන්න. නමෝ හිත නීල පාත නීල යක්ක කද්ද පල්ලේ නීල නම දවල යකෝ තොප වන්නම්ම තැහැලා මේ මතුරපු හූල් පොඩ රඩ සොයන් ඊශ්වරාඥවයි සිද්ධි සිද්ධි ස්වා. ඔන්න ගම ඇත්තෝ මතුරලා ජප කරලා වැඩ ටික අවරයි. එහෙමයි, දැන් එහෙනම් දෙයියනේ කියලා යමු. හරි ගුරුන් වහන්සේ. දවල යකා එහෙනම් මගේ. කෝ බොල ගම ඇත්තෝ මුන් ටික තාම නෑ නෑ. ආ පොඩ්ඩක් ඉඳින් ඉඳින්. ආ අන්න අන්න ගුරුන් වහන්සේ යක්කු ටික එනවා. මහයක්ෂ දේවතුන් වහන්සේට නමස්කාර වේවා. නමස්කාර වේවා. නමස්කාර වේවා. සේරම ඇවිල්ලාද ඉන්නේ බලව්. ආ අපි එක්රැස් වෙනවා කියලා තොපි කිව්වේ නෑ නේද කාටවත්? නෑ උතුමාණෙනි නෑ. ආ ප්‍රශ්න ගැටලු තියෙනවා නම් කියාපියව් මට. අනේ උතුමාණෙනි කොහොම හරි කරලා අර ගමරාලගෙන් අපිව බේරලා දෙන්න. ආ අර මිනී කන ගමරාලයා මට කිව්වා තොපේ මුදුප්පිය යක්ෂ සෙනවිතුමත්. උඹලා බය නොවී ඉඳපල්ලා. ගම ඇත්තෝ දැන් තම අවස්ථාව මුන් ටික අල්ලගන්න. ආ පරිස්සමෙන් පරිස්සමෙන් ගුරුන් වහන්සේ. මේ බෑග් එකේ තියෙන කුප්පිය ගන්න බෑ නෑ ගමරාලේ. උන්වහන්සේ මෙහෙට පොඩ්ඩක් ලං වෙන්න බැරිද? පොඩ්ඩක් ඉඳු ඉඳු. අයියෝ බුදු අයියෝ ගමරාලේ. අප්පච්චි ඒ බොල ගුරුන් වහන්සේ වැටුණා නේද? අප බේරගනියෝ. නේ ගමරාලේ. ගමරාලේ. කවුද අපි දිහා බලන් ඉඳලා බල? අප්පච්චි ඒ බොල දැන් මොකෑ කරන්නේ? හරි අදහසක් පත් වුණා. ගුරුන් වහන්සේ ගුරුන් වහන්සේ පැනපු ගමන් අල්ලගනින් ඔය තඩි යකාව. ඕකගෙත් වැඩිපුර මස් තියෙනවා. අද රෑට කන්න පුළුවන් අපිට. බුදු අම්මෝ, මිනී කන ගමරාලයා පලයන්. අපේ හැටි ඔහෙන් ගියා. මදයි යක්කු අල්ලන්න ආවා.